හායි කොහොමද ඔයාලට? 1MTV channel එකෙන් මූවිස් බලන ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොමලී කියන චිත්‍රපටය පිළිබඳව. මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ ප්‍රදීප් රංගනාතන් විසින්. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ රවි මොහාන්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළිය තමයි කාජල් අග්‍රාවල්. මීට අමතරව යෝගි බාබු තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. කොමලී කියන්නේ කොමඩි චිත්‍රපටයක්. චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2019 අගෝස්තු 14 වෙනිදා. කොමලී කියන දෙමළ චිත්‍රපටය දැන් ඔයාලට සිංහලෙන් හඬ කැවූ චිත්‍රපටයක් විදිහට 1MTV channel එකෙන් බලන්න පුළුවන්. චිත්‍රපටය බලන්න කැමති ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය බලන විදිය ගැන ලොකු විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. කොමලී චිත්‍රපටය බලලා ඔයාට දැනුණු අදහස පහළින් කමෙන්ට් කරලා වීඩියෝ එකට ලයික් කරලා හැකිතාක් ෂෙයා කරන්න. ඔයාලගේ හොඳ ප්‍රතිචාර මත හැමදාම වගේ මූවිස් බලන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් 1MTV channel එකේ මේ වෙනකොට චිත්‍රපට 200කට අධික ප්‍රමාණයකට මම වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඔයාලට channel එකට ගිහින් ඒ වීඩියෝස් බලන්නත් පුළුවන්. තවමත් ඔයා 1MTV subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරපු කොමලී චිත්‍රපටය වගේම තවත් ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාට ගොඩක් ස්තුතියි. මම තාරකා. බයි.